ಐಭವನ್ ಒಬೆಕ್ವಾನೆ ಸ್ವಾತಿ ನಿರೂಪವಾಹಿನಿ ಸೇವೆ ಮಧ್ಯಾಹ್ನ ಪ್ರವೃತ್ತಿ ವಿಕಾಶ್ಯ ಸಮಕೇನ್ ಪ್ರಥಮೇನ್ ಪ್ರವೃತ್ತಿ ಸಿರಸ್ಥಳ ಬೊನಮ ಅಲ್ಲಸಕಟವತ್ ಇಡ ತಿಯನ್ನಮ ಎಪಾ ದೂಷಣ ಸಂಸ್ಕೃತಿಯ ನೆತಿ ಕರನ್ನ ಎಕ್ವನ್ನ ಜನಪತಿ ಜನತಾವಕಿನ್ ಇಲ್ಲಾಯ್ ದಮ್ಮಿಕಗೇ ಕೊರೋನಾ ಪೆನಿಯ ಗೆನ ವಿಧಿಮತ್ ಸಾಯನಿಕ ಪರೀಕ್ಷಣೆಯಕ್ ಅತ್ಯವಶ್ಯಾಯ್ ಆಯುರ್ವೇದ ಸಂಗಮೇ ಕಿಯಾಯ್ ನಿರೋಧಹೈನೇ ಕಡಮಿನ್ ಕೊರೋನಾ ಪೆನಿಯ ಗನ್ನ ಸೆನಗಗೇ ಹೆಟಿಗೆನ ಹೊಯನ್ನ ಪೊಲೀಸಿಯನ್ ಪರೀಕ್ಷಣ ಕೊರೋನಾ ಪೊಕುರಟ ಈಎ ಎಕ್ಕುಣು ಹತ್ಸಿಯ ಅಣು ಅಟಿನ್ ಪನ್ಸಿಯ ವಿಸಿಹಯಕ್ಮ ಕೊಲಂಬಿನ್ ಬಹರ ಕೆರಲ್ಲಿ ವಿಮರ್ಶನ ವಾರ್ತಾವ ಅನುವ ಇದಿರಿ ಕಟಯುತು ಕರಣವಾ ඇමති සබ්‍රි පාර්ලිමේන්තුවට කියයි යහපාලනයේ අභ්‍යන්තර ගැටුම් නිසා ජාතික ආරක්ෂාව දුර්බල වුණා ඇමති දයාසිරි හෙළි කරයි දැන් දේශීය පුවත් කුමන ආකාරයක හෝ අල්ලස් ඉල්ලීම් වලට එරෙහි වන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා දුෂණ සංස්කෘතියෙන් දේශීය මුදාකින මතු පරම්පරාවට එය උතුම් නිවහනක් කිරීම උදෙසා එක්වන ලෙසයි අන්තර්ජාතික දුෂණ විරෝධී දිනය වෙනුවෙන් පණිවිඩයක් නිකුත් කරමින් ජනාධිපතිතුමා ඉල්ලා සිටින්නේ දුෂණය සංවර්ධනයේ ඇති විශාලතම බාධකයයි කවර ක්ෂේත්‍රයක වුවද දුෂණය ආයතනවල උපරිම ඵලදායිතාව වළක්වාලමින් රටේ වර්ධනීයට බාධා පමුණුවයි දුක්ෂණයට එරෙහිව වඩාත් හොඳින් සටන් වැදීමට හැකිවනුයේ ඊට එරෙහිවීමට රටවැසියාට ඌමනාවක් සහ නැඹුරුතාවක් ඇතිවිට බව ජනාධිපතිතුමා පින්පාත් දෙනවා දුෂණය පරාජය කිරීමට ඇති හොඳම ආයුධය රටවැසියා එන්නොයිවසීමයි දුෂණයට එරෙහි සටනේදී රටවැසියා බලකැන්වීමට සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ ඉහළ අවධානයක් යොමු කළේද ඒ නිසායි නාස්තිය සහ දූෂණේ පිටු දැකීම තම රජයේ ප්‍රධාන වගකීමක් කොට සලකන බවද ජනාධිපතිතුමා පෙන්වා දෙනවා රාජ්‍ය සේවාවන් කාර්යක්ෂමව ලබා ගැනීමට ඇති අයිතිය ගැන ජනතාව දැනුවත් විය යුතුයි රජයට ජනතාව වෙනුවෙන් ඇති බැඳීම පිළිබඳව වඩාත් සුපරීක්ෂාකාරී වන ලෙසත් කවර ආකාරයක වූ අල්ලස් සහ දූෂණ සිදුවීම් අදාළ බලධාරීන් වෙත නොපමාව වාර්තා කිරීමෙන් සිය පුරවැසි යුතුකම ඉටු කරන ලෙසත් ජනාධිපතිතුමා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කොළඹ මාධ්‍යම සහ කොළඹ උතුරු ප්‍රදේශයේ පොලිස් බල ප්‍රදේශ නමයක් තවදුරටත් හුදකලා තත්ත්වයේ පවතින බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. තවත් ග්‍රාම සේවාව සම කිහිපයක් හුදකලා කර ඇති බවයි ඒ මහතා පවසන්නේ. පොලිස් බල ප්‍රදේශ නමයක් මේ වන විට හුදකලා තත්ත්වෙන් ඒ ආකාරයටම තියෙනවා. කොළඹ මධ්‍යම සහ කොළඹ උතුරු ප්‍රදේශයේ පොලිස් බල ප්‍රදේශ වෙනවා. ඊට අමතරව ග්‍රාම සේවක අසම් 25ක් ඒ ආකාරයටම වත්තල, පෑලියගොඩ, අටලුගම, අලවතු ගොඩ ප්‍රදේශයේ හුදකලා කර තිබෙනවා. ඊයේ දිනේදී නිරෝධායන රීතීන් වලට පටහැනිව කටයුතු කළ පුද්ගලයින් 30ක් පමණ මත්‍රාබවලට ඇබ්බැහි වුවන්ට ලිහිල් වගන්ති යටතේ නඩු පැවරීමට කටයුතු කර තිබෙන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. ඒ පොලිස්පතිවරයා නිකුත් කළ විශේෂ චක්‍ර ලේඛනයකට අනුවයි. බන්ධනාගාර තදබදය අවම කිරීම සඳහා රජයේ දැඩි අවධානය යොමු වී තිබෙනවා. නීතිපතිවරයාගේ උපදෙස් පරිදි පොලිස්පතිවරයා විශේෂ චක්‍රලේඛයක්ද ඒ සම්බන්ධයෙන් නිකුත් කර ඇති බවයි නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ. එම චක්‍රලේඛයට අනුවයි මත්ද්‍රව්‍යවලට ඇබ්බැහි වූවන්ට ලිහිල් වගන්ති යටතේ නඩු පැවරීම සිදුවන්නේ. ඊයේ දිනේදී එවැනි නඩු 6500ක් පමණ අධිකරණයට යොමු කර ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළා. කිසිවිටත් මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන්ට එරෙහිව ගන්නා ක්‍රියාමාර්ග දැඩි කිරීමට පොලිසිය කටයුතු කරන බවයි අජිත් රෝහණ මහතා කියා සිටියේ. මේ අතර මහර බන්ධනාගාර සිද්ධියේදී ජීවිතක්ෂයට පත් වූ රැඳ වුවන් 11 දෙනාගෙන් තවත් අයෙකුගේ මෘත ශරීරය ඊයේ රාත්‍රියේ ඥාතීන් හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව 8 දිනකගේ මෘත ශරීර මේ වන විට හඳුනාගෙන ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ. මේ අතර මහර බන්ධනාගාර රැඳ වූවන් සම්බන්ධයෙන් තොරතුරු ලබා ගැනීම සඳහා විශේෂ දුරකථන අංකයක් හඳුන්වා දී ඇති බව බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුෂාර උපුල්දිනිය මහතා කියා සිටියා. ඒ අනුව 0112 678 600 දුරකථන අංකයේ ඇමතීමෙන් තොරතුරු ලබා ගැනීමට හැකි. ඥාතීන්ට මහර බන්ධනාගාරයට ගොස් රැඳ වූවන් පිළිබඳ තොරතුරු ලබා ගැනීමටද හැකියාව පවතිනවා. මහර කැරැල්ලේ විමර්ශන වාර්තාවන්ව ඉදිරි කටයුතු සිදු කරන බව අමාත්‍ය අලි සප්‍රි මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා.
වගකියුතු රජයක් ඇටියට අපි වහාම ක්‍රියාත්මක වෙලා පංචපුද්ගල කමිටුවක් ස්ථාපිත කරා මම ප්‍රකාශ කරා සතියකින් අතුරු වාර්තාවක් අරගෙන වහාම ක්‍රියාත්මක වන පරිදි කමිටු නිර්දේශ මොනවද කියලා බලලා ඒක ක්‍රියාත්මක කිරීමට අපි වැඩ කරනවායි කියලා ඒ අනුව අපිට වාර්තාවක් සතියකින් ලබා දීලා තියෙනවා අතුරු වාර්තාවක් ප්‍රධාන වාර්තාව මාසකින් ලබා දෙනවා කියලා කියලා තියෙනවා එහි පසුබිම ස්ථානීය පරීක්ෂණයේ නිරීක්ෂණ අනුගමනය කළ යුතු ක්‍රියාපටිපාටිය සාක්ෂි විශ්ලේෂණය කමිටු නිරීක්ෂණ හා කමිටු නිර්දේශ කියලා වාර්තාවක් ඉදිරිපත් කරලා තියෙනවා මම ගරු සභාවට මේක සභාගත කරනවා ඒ අනුව කමිටුවේ නිර්දේශ දැනටමත් ක්‍රියාත්මක කිරීමට මා සහ ගරු ව්‍යාපෘති අමාත්‍යවරයා එකතුව කටයුතු කරගෙන යනවා ග්‍රාම නිලධාරී තන්ත්‍ර සඳහා නිලධාරීන් බදවා ගැනීම සිදු කරන්නේ තරග විභාගයෙන් පමණි ඒ අනුව 2016 වර්ෂයේ පැවති තරග විභාගයේ ප්‍රතිඵල මත තුන්වන වටය සඳහා වන නවක නිලධාරීන් බදවා ගැනීමේ කටයුතු මේ වන විට සිදු කරමින් පවතී එම නිලධාරීන් බදවා ගැනීම අනතුරුව තවදුරටත් පවතින පුරප්පාඩු සම්පූර්ණ කිරීම සඳහා ලබන වර්ෂයේ නව තරග විභාගයක් පැවැත්වීමට අවශ්‍ය කටයුතු මේ වෙනිට සිදු කරමින් පවතී අද වෙනකොට ඔබතුමා දන්නවා මේ ග්‍රාමසක මහතුරු විශාල කාර්යභාරයක් ඉස්ස සිද්ධ කරමින් යනවා මේ කොවිඩ් ප්‍රශ්නේදී ඒ හරහා ඒකට මේ ඇයි ලොකු අවධානමක් තියෙනවා මේ පොසිටිව් වෙලා ඉන්න උදවියට පවා සහන ටික දෙන්න පහසුවන් සපයන් දැන් වෙලා තියෙන මේ අපේ ග්‍රාමසක මහතුරුන්ට සර් මේ ඇයට ආරක්ෂක ඇඳුම් කට්ටලයක්වත් අද වෙනකොට ලැබිලා නැහැ කියන ප්‍රශ්නේ වගේම මේ ඇයට මේ සඳහා අවධානම් දීමනාවක් දීමට ඔබතුමාලට මොනවා හරි වැඩපිළිවෙළක් සකස් කරන්න පුළුවන්ද කථානායකතුමනි ඇඳුම් කට්ටලේ සහ දීමනාව ගැන අපි රජයක් හැටියට ඒ සම්බන්ධව සාකච්ඡා කරලා ඉදිරියට අපි තීන්දුවක් ගන්නම් ඇඳුම් කට් අපි තීන්දුවක් ගන්න ඔබතුමාගේ ප්‍රශ්න අනුව කැලා කිනිතබීම සම්බන්ධයෙන් දැනට පවතින දඬුවම් දැඩි කිරීමට නීතිපතිවරයා සමග සාකච්ඡා කොට කටයුතු කරන බව වනජීවී හා වන සංරක්ෂණ අමාත්‍ය සීබී රත්නායක මහතා පවසනවා ස්වාතින රූපවාහිනී හත්වන පැය වැඩසටහනට එක්වමින් ඒ මහතා මෙම අදහස් පළ කළා ගැඹුරින් සාකච්ඡා කළ කැබිනට් පත්‍රිකාව හදනවා. ඒ කැබිනට් පත්‍රිකාවෙන් කැලෑ ගිනි තිබීම්, වන සතුන් දඩයම් කිරීම, උගුල් ලැටවීම්, මැණික් හැරීම්, නිදන් හැරීම්, විශේෂයෙන් කැලෑක් ගිනි තියනවා කියන්නේ ජීවිතයක් නැසනවා කියන එක. කැලෑක් ගිනි තියන්න කිසි කෙනෙකුට අයිතියක් නැහැ. සම මරණීය දඬුවම දෙන තැනමට වගේම අපි සාකච්ඡා කරනවා නීතිපතිතුමත් එක්ක සාකච්ඡාවක් ඉල්ලලා තිනවා ඒ අනුව කටයුතු කරන්න සූදානම් කරනවා වනජීවි හා වන සංරක්ෂණ නිලධාරීන්ගේ ගැටලු විසඳීම සඳහා මේවන විටත් කටයුතු කරමින් සිටින බවයි අමාත්‍ය සීබී රත්නායක මහතා සහ එම අමාත්‍ය ලේකම් බන්දුල හරිශ්චන්ද්‍ර මහතා මෙහිදී වැඩිදුරටත් කියා සිටියේ වනජීවි නිලධාරීන් හා වන සංරක්ෂණ නිලධාරීන් සත්වෝද්‍යාන නිලධාරීන් කියන්නේ ඔවුන් පැය 24ම ඔන් කෝල්. අර වෛද්‍යවරුන්ට වගේම හැමදාම පැය 24ම ඔන් කෝල් වෙලා තියෙනවා. ඔවුන්ට ජීවිතේ ප්‍රශ්න තියෙනවා. ප්‍රශ්න රාශියක් තියෙද්දි තමයි වනේ ආරක්ෂා කරන්නේ. වනජීවියකේ විතරක් හෙක්ටයර් 12 ලක්ෂයක් තියෙනවා. මේ 12 ලක්ෂය පාලනය කරන්නේ මේ 1000ක සේවකයන්ගේ. ඔවුන්ට තියෙන ගැටලු පිළිබඳව මේ වෙනකොටත් සාකච්ඡා කරලා निराකරණය කිරීමට අවශ්‍ය කටයුතු කරමින් ඉන්නවා අපිට ඉන්න සේවක සංඛ්‍යාව දැන් තියෙන වැඩ ප්‍රමාණයට මදි. ඒතරේ බඳවා ගැනීමට අවශ්‍ය කාරණාවලදී යම් යම් වෘත්තීය ක්‍රියාමාර්ග අනුව ගත්ත අධිකරණ ක්‍රියාමාර්ග තියෙනවා. ඒ නිසා බඳවා ගැනීමට යම් බාධාවක් ඇති වෙලා තියෙනවා. වෘත්තීය ක්‍රියාමාර්ග නිසා අධිකරණයට ගිහිල්ලා තියෙනවා කියලා කියන්නේ සේවකයන් අධිකරණ ක්‍රියාමාර්ග නම් තියෙනවා. සේවකයන් තමන්ගේ මූලික අයිතිවාසිකම් සම්බන්ධයෙන් අධිකරණ ක්‍රියාමාර්ග වල ගිහිල්ලා තියෙනවා. ඒක බාධාවක් වෙන්නේ කොහොමද නව බඳවා ගැනීම වලට? ඒතකොට මේ බඳවා ගැනීම සම්බන්ධ උසස්සින් සම්බන්ධයෙන් තමයි ඒගොල්ලෝ ගිහිල්ලා තියෙන අධිකරණයට. අපි නීතිපතිවරයන්ගේ අවස්ථාවක් කියලා තියෙනවා මේ පිළිබඳව සාකච්ඡා කරලා ඉවරලා එකඟතාවයකට ඇවිල්ලා ඉවරලා මේ බඳවා ගැනීම වලට කටයුතු කරන්න. කොරෝනා වෛරසය මැඩ පැවතුවේ හැකි බවට ඉදිරිපත් කර ඇති දේශීය ඖෂධ සම්බන්ධයෙන් ආයුර්වේද දෙපාර්තමේන්තුව විධිමත් ක්‍රමයකට එම සායනික පරීක්ෂණ සිදු කළ යුතු බව රජය ආයුර්වේද වෛද්‍ය සංගමය ඉල්ලා සිටිනවා. ධම්මික බණ්ඩාර නමැති පුද්ගලයෙකු විසින් මෙම ඖෂධය සොයාගෙන තිබූ අතර ඊයේ එම ඖෂධය කෑකල්ල උඩුමාකම ප්‍රදේශයේදී නොමිලේ බෙදා හැරීම සිදු කළා. එම ඖෂධය ලබා ගැනීම සඳහා නිරෝධායන නීති උල්ලංඝනය කරමින් විශාල පිරිසක් කෑගල්ල ප්‍රදේශයට පැමිණ සිටින අයුරු ඊයේ දක්නට ලැබුණා. සෞඛ්‍ය මාර්ගෝපදේශ කඩ කරමින් මෙම කටයුත්ත සිදු කර ඇති බවට වාර්තා පළවීමත් සමග මේ සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වා වාර්තාවක් ලබා දෙන ලෙස උපදෙස් ලබා දී ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති නීතිඥ අජිත් රෝහණ මහතා ප්‍රකාශ කළේ. පොලිස් මුලස්ථානයේ සිට කෑගල්ල ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයාගෙන් පූර්ණ වාර්තාවක් ඇඳවලා තියෙනවා මේ සම්පූර්ණ සිද්ධිය ගැන. මුලින්ම යම් පිරිසක් පැමිණලා තියෙනවා මේ ස්ථානට. ඉන්පසු බලාපොරොත්තු නොවිච්ච ආකාරයකට ඉතා විශාල වශයෙන් පිරිස වැඩිවීමක් සිදු වෙලා නිරෝධායන රීතීන් වලට අනුගතව නොවි කටයුතු කරපු ආකාරයක් දිස් වෙලා තියෙන්නේ. ඒ අනුව වැඩිපුර නිලධාරීන් විශේෂ රාජකාරිය යොදවලා ඒ තත්ත්වය පාලනය කිරීමට යම් කාලයක් ගත වෙලා තියෙනවා. පූර්ණ වාර්තාව ලැබුණු පසු ඒ ගැන ඉදිරි පියවර ගැනීමට බලාපොරොත්තු වෙනවා. රාජ්‍ය
ආයුර්වේද සේවයේ තුල විශාල ඖෂධ වටෝරු ප්‍රමාණයක් තියෙනවා මෙවැනි වෛරස් එහෙම නැත්නම් මේ වගේ කොරෝනා වගේ වසංගත රෝග තත්ත්වයකට භාවිතා කරන්න පුළුවන්. ධම්මික බණ්ඩාර මහතා විසින් නව ඖෂධයක් ඉදිරිපත් කරලා තියෙනවා. අපිට ඖෂධය ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් කිසි ගැටලුවක් නැහැ. නමුත් මේ ඖෂධ ආයුර්වේද දෙපාර්තමේන්තුව මගින් මේවා විධිමත් ක්‍රමවේදයකට අනුගත කරලා කඩිනමින් මේවට සඳහා අවශ්‍ය සායනික පරීක්ෂණ සිදු කරන්න. අපිට රජයෙන් තාම ලැබුණ නැහැ. වෛද්‍ය අංශයෙන් මේක තීන්දුවක් දුන්නේ නැහැ මේ ඖෂධයේ නියමිත ආකාරයෙන් දෙන්න කියලා. ඒ දෙනතුරු අපි ඖෂධය හදලා රාජ්‍ය ආයතන සියල්ලටම දෙනවා. මහජනයට දෙන්න, රටවැසියන්ට දෙන්න, ඉතින් ලැබුණට ආයතනයේ තීන්දුව ලැබුණට පස්සේ දෙන්න තීන්දුවකට එළඹුණා. ඒ ඖෂධය ගැන කිසිම ආකාරයක මතයක් ප්‍රකාශ කරන්න මම මේ අවස්ථාවේ සූදානම් නැහැ. කෙසේ නමුත් මොනම ආකාරයේ ඖෂධයක් හෝ ආහාරයක් හෝ මොකක් හෝ ඒ වගේම දෙයක් නොමිලේ දුන්නාද මිලදී ගන්න පුළුවන්ද කියන එක පැත්තකින් තියලා අපිට මේ අවස්ථාවේ දෙන්න තියෙන ප්‍රධානම පණිවුඩය තමා මොනම ආකාරයකින්වත් මේ විදිහට ඒකරාශි වීම අනුමත කරන්න බෑ. කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වන කොරෝනා රෝගීන් සංඛ්‍යාව ඉහළ යමින් තිබෙනවා. මේ අතර මෙරට සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 30,000 සීමාවට ලංව තිබෙනවා. ඊයේ දිනේදී වාර්තා වූ ආසාදිතින් 798 දෙනාගින් වැඩිම ආසාදිතින් පිරිසක් කොළඹ දිස්ත්‍රික්කයෙන් පව COVID-19 වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ පවසනවා. එම සංඛ්‍යාව 526ක්. එම 526 දෙනාගෙන් වැඩිම පිරිසක් බොරැල්ල ප්‍රදේශයෙනුයි වාර්තා වන්නේ. එම සංඛ්‍යාව 176ක්. ඉන් 175 දෙනෙකුම වැලිකඩ බන්ධනාගාරයේ ආශ්‍රිත පිරිස බව COVID-19 පැතිරීම් වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය පවසනවා. මට්ටක්කුලිය, කොම්පඤ්ඤ වීදිය, මරතාන, වැල්ලවත්ත, කොටුව, කොල්ලුපිටිය ඇතුළු කොළඹ දිස්ත්‍රික්කයේ තවත් ප්‍රදේශ කීපයකින්ම COVID-19 ආසාදිතින් ඊයේ දිනේ වාර්තා වී තිබෙනවා. ගම්පා දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 97 දෙනෙකු වාර්තා වූ අතර ඉන් වැඩිම පිරිසක් වාර්තා වූයේ මහර බන්ධනාගාරයෙන්. එම සංඛ්‍යාව 55ක්. විශේෂයෙන්ම කොළඹ නගර සභා සීමාව තුළ සහ තෝරාගත් බන්ධනාගාර පරිශ්‍රයන්හි PCR පරීක්ෂණ කිරීමේ ක්‍රියාවලිය තීව්‍ර කිරීමට කටයුතු කරලා තියෙනවා. අද දින මේ පරීක්ෂණ කිරීමේ කටයුතු ආරම්භ කරලා තියෙනවා. මේ වන විට මිනුවන්ගුඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරේ ආසාදිතින් සංඛ්‍යාව 25,818 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉන් 17,850ක් පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. ඒ අනුව මෙරට සමස්ත ආසාදිතින්ගේ සංඛ්‍යාව 29,378ක්. ඉන් පුද්ගලයන් 21,258ක් පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. රෝහල් ගතව ප්‍රතිකාර ලබන පුද්ගලයින්ගේ සංඛ්‍යාව 7,978ක්. මේ වන විට නිරෝධායන මධ්‍යස්ථාන 62ක් තුළ පුද්ගලයින් 6,594 දෙනෙකු නිරෝධායන වෙමින් සිටිනවා. ඊයේ දිනේදීත් PCR පරීක්ෂණ 11,182ක් සිදු කර තිබෙනවා. මේ අතර පොලිස් මූලස්ථානයේ පොලිස් නිලධාරීන් 150 දෙනෙකුට කොවිඩ් වැළඳි ඇති බවට පළවන පුවත් අසත්‍ය බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. යහපාලන ආණ්ඩුවේ අභ්‍යන්තර ගැටුම් නිසා ජාතික ආරක්ෂාව යම් තර්මකට දුර්වල වීමක් සිදුවන බව රාජ්‍ය අමාත්‍ය ජයසිරි ජයසේකර මහතා පවසනවා. පාස්කු කුමස මහමේ සාක්ෂි දෙමිනුයි ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ. ඉකුත් වසරේ මැයි මස 13 දින කුලියාපිටිය නගරයේ ඇති වූ නොසන්සුන්තාවයන් අතරතුර හෙට්ටිපොළ පොලිසිය සිටි සැකකරුවන් 6 දෙනෙකු තම මෝටරයෙන් බිංගිරිය පොලිස් ස්ථානයට රැගෙන යාම සම්බන්ධයෙන් සාක්ෂි විමසීමට රාජ්‍ය අමාත්‍ය දෑසිරි ජයසේකර මහතා ජනාධිපති කොමිසමට ඊයේ කැඳවා තිබුණා. එහිදී සාක්ෂි දෙමින් රාජ්‍ය අමාත්‍යවරයා කියා සිටියේ තම නිවසට යාබද හෙට්ටිපොළ පොලිස් ස්ථානය අසලට ජනතාව එක් රැස් වී නොසන්සුන්කාරී ලෙස හැසිරීම හේතුවෙන් අදාළ සිද්ධිය වූ ස්ථානයට ගිය බවයි. තමන් එම ස්ථානයට යන විටත් නාමල් කුමාර නෙමැත්තා සහ හිමිනමක් දේශනයක ස්වරූපින් රැස්ව සිටි ජනතාව අමතමින් සිටි බවත් මේක මගේ ආසනයේ වැඩක් කරුණාකර ප්‍රශ්න ඇති නොකර ඔයා යන්නේයි තමන් ඔහුට පැවසුවද ඔහු එයට සවන් නොදුන් බැවින් යම් දැඩි ස්වරයකින් කෑගසා නාමල් කුමාර නෙමැත්තාව එම ස්ථානයෙන් ඉවත් කළ බවත් රාජ්‍ය අමාත්‍යවරයා කියා සිටියා. ඇතිව තිබු තත්ත්වයට හේතුව අත්අඩංගුවටගත් සැකකරුවන් පිරිසක් බිංගිරිය පොලිස් ස්ථානයේ සිට හෙට්ටිපොළ පොලිස් ස්ථානයට ගෙනවිත් තිබීමයි. ඔවුන් යළි බිංගිරිය පොලිස් ස්ථානයට ගෙන යාමට පහසුකම් නොමැති බව හෙට්ටිපොළ පොලිස් ස්ථානාධිපතිවරයා පැවසුවා. ඒ නිසා මගේ වාහනයෙන් සැකකරුවන් බිංගිරිය පොලිසියට ගෙන යාමට ඉදිරිපත් වුණා. ව්‍යවස්ථාදායකය නියෝජනය කරන්නෙකු වන ඔබ විධායකය විසින් අත්අඩංගුවටගෙන සිටි සැකකරුවෙකු සම්බන්ධයෙන් බලපෑම් කිරීම නිවැරදි ක්‍රියාවක්ද? ස්වාමීනි, මම බලපෑමක් කරා නම් මේ වැරදි. නමුත් මම සැකකරුවන්ට ඇපදෙන්න කිව්වේ නැහැ.
මොකදේවෙද්දිත්තේ දිනු දැසන එවකට නියෝජ්‍ය අමාත්‍ය නලින් බණ්ඩාර මහත්තයා පොලිසිය ඉහළ නිලධාරීන් සහ ගමේ ජනතාව එකතුලා තිබ රැස්වීමකදී මෙම සැකකරුවන්ට ඇපදින්න තීරණය වෙලා තිබුණා. මම කලේ යලි බිංගිරිය පොලිස් ස්ථානයට සැකකරුවන් ගෙන යාමට සහාය වීම පමණයි. ඔබ අමාත්‍යදුරයක් දැරූ යහපාලන රජය ජාතික ආරක්ෂාවට දුන්නේ කොයි වගේ තැනක්ද? ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත අහෝසි කරන්න ප්‍රතිපත්තිමය තීරණයක් ගත්තේ මන්ද? ස්වාමීනි, ඒ වෙද්දී එම පනත අවශ්‍ය නැහැ කියන තැන යහපාලන රජේ ඉන්නේ නැති. අලුත් පනතක අවශ්‍යතාව අවධාරණය වෙලා තිබ්බා. නමුත් පනත අහෝසි කිරීම සම්බන්ධයෙන් කැබිනට් මණ්ඩලයේ සාකච්ඡා වුණේ නැහැ. ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් ප්‍රමුඛතාවයක් දෙන්න ඕනි කියන තැන ජනාධිපතිවරයා ප්‍රමුඛ අපේ පාර්ශවයේ හිටියා. නමුත් දීපාර්ශ්වික ආණ්ඩුවේ අනික් පාර්ශ්ව නිසා අභ්‍යන්තර ගැටුම් ඇති වුණා. ඒ ඔස්සේ ජාතික ආරක්ෂාව යම් තරමකට දුර්වල වීමක් සිදු වුණා කියලා මම පිළිගන්නවා. ඔබ යම් අවස්ථාවක ජාතික ආරක්ෂක කවුන්සිලයට සහභාගී වුණාද? එහිදී සහරන් හෂීම් සම්බන්ධයෙන් සාකච්ඡා වුණාද? ඔව්, මම සහභාගී වුණා. අත්අඩංගුවට ගැනීම පිළිබඳව සාකච්ඡා වුණ වෙලාවේ සහරන් ලංකාවේ හිටියේ නැහැ කියන එක තමයි මතුවුණේ. මොහු ගැන කතා වුණේ 2016 වගේ ඉඳලා. නමුත් අත්අඩංගුවට ගැනීමට නොහැකි වුණේ ඇයි කියන කාරණේ පැහැදිලි. යහපාලන රජය තුළ සිදු වූ අභ්‍යන්තර ආරවුල්, ආණ්ඩුව බලයට ගැනීමට උදව් කළ විවිධ පාර්ශ්වවල බලපෑම් ඊට හේතු වුණා. පාස්කු ප්‍රහරින් පසුව අපි ගේන්න ගිය එක රටක් එක නීතියක් යන ප්‍රතිපත්ති මාලාව පවා ගේන්න බැරි වුණේ ඒ වෙද්දී ආණ්ඩුවේ හිටපු මුස්ලිම් අමාත්‍යවරු සහ ප්‍රබල පාර්ශ්ව නිසායි. එත් සමගින් අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය මේ නිමාවට පත්වෙනවා. යලිකම මු පැයෙන් පැය ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබ දවසක්.